ඕනම සංස්කෘතියක තියෙන හොඳ දේවල් වගේම නරක දේවල් තියෙනවා. හැබැයි මිනිස්සු සංස්කෘතිය කිව්ව ගමන් ඔළුවට දාගන්නේ අර හනමිටි අදහස. මේ උපසංස්කෘතිය නැත්නම් සංස්කෘතිය කියන දේ හරිම සුන්දරයි. අපි මේ ශ්‍රී ලංකාවේ අතීත ශ්‍රී විභූතිය තාම අල්ලගෙන ඉන්නවා. ඇත්තටම ලංකාවේ දැන් සංස්කෘතිය තමයි මේ අවලංගු සංස්කෘතිය කියන එක. මෝඩ විදිහට රැඩිකල් වෙන්නත් එපා. මෝඩ විදිහට සංස්කෘතිය බදා ගන්නත් එපා. Everyone. Making a difference using youth effort. This is Charana TV Eathala, Sri Lanka's #1 prime time intellectual program of the youth. යුගයේ තරුණයින් රටේ ප්‍රශ්න පිළිබඳව ඔබේ හදවතට ආමන්ත්‍රණය කරන වැඩසටහන. චරණ TV ඔබේ ආලින්දයට ගෙන එන සීතල ඊතල වැඩසටහන. Let's look at our 6 speakers. කුල්ලක් තරම් විශාල වෙච්ච ලෝක සිතියමේ පුංචි අබෑටයක් විදිහට අපි ශ්‍රී ලංකාව හඳුන්වනවා. හැබැයි ශ්‍රී ලංකාව කියන මේ පුංචි දිවයින ලෝකයේ බොහෝම ඉහළින් නම් දරාපු රටක්. හේතුව අපි බොහොම උජාරුවෙන් කියන වසර 2500කට වඩා දීර්ඝ ඉතිහාසයක් තියෙන ලිඛිත ඉතිහාසයක් තියෙනවා කියලා හඳුන්වන අපේ රට අතීත මුතුන් මිත්තන් විසින් පැවතගෙන එන ඒ චාරිත්‍ර වාරිත්‍ර සිරිත් විරිත් ගති පැවතුම් මේ සියල්ලගෙම සංකලනයක් එක්ක ඊටාම පොහොසත් සංස්කෘතියකට උරුමකම් කියන ඊටාම පොහොසත් සංස්කෘතියක් උරුම වෙච්ච රටක්. ඉතින් මෙවැනි රටක් වර්තමානයේ වෙනකොට කොයිතරම්නම් අපේ සංස්කෘතික උරුමත් එක්ක ලැබදියාවක් තියාගෙන ඉන්නවද? නූතන පරපුර, තරුණ පරපුර මේ සංස්කෘතික දායාදයන් රැක ගැනීමට, සංස්කෘතික දායාදයන් ලෝකයට අරගෙන යන්න ඒ ගත යුතු ක්‍රියාමාර්ගයන් ගන්නවද? විශේෂයෙන්ම රජයේ බලධාරීන් පරිපාලනය මේ නීති පද්ධතිය ශ්‍රී ලංකාවේ සංස්කෘතික උරුමයන් රැකගෙන අපිට ලෝකයට හඬගාලා අපේ සංස්කෘතිය පෙන්වන්න පුළුවන් මට්ටමක පවතිනවද? මෙන්න මේ ප්‍රශ්නත් එක්ක අද අපි හිතුවා සීතල ඊතල වැඩසටහනෙන් කතා කරන්න අපේ සංස්කෘතිය සහ ලෝකය පිළිබඳව. When you look at Sri Lanka, main thing that we highlight, the world look at Sri Lanka as a different nation. Why is that? First thing for sure, it is popular for certain things like back in the days it was tea, rubber, coconut. But with time, it changed with the popularity. Maybe sports, maybe political affairs, maybe foreign affairs, likewise. But one thing which is unique to Sri Lanka is the culture. Culture takes a different angle in Sri Lanka because as a Sri Lankan, we always make sure to welcome everyone who comes into our country. With that welcome, even foreigners tend to look at Sri Lanka as a different nation, different people with different cultures and different ethics. So looking at the topic today, our culture and the world, we have 6 speakers who will be discussing, who will be giving their point of view to the topic. For that, I have our first speaker, and this is Mayantha Varnakula Surya. සයිමන් මාමයි බාරොන් මාමයි හොඳම යාළුවෝ දෙන්න කොළඹ වටේ පොඩි අටයක් යන්නට බස් එකකට ගොඩ වුණා. මේ ගමන යද්දී සයිමන් මාමා හොඳ බෞද්ධෙක් විදිහට පාර දකින්න හැම බෝගහකටම හොඳට නැගිටලා දැමිලා වැන්දා. මේක දකින්න බාරොන් පාරේ යන ගමන් සයිමා මාර වැඩේනේ වෙලා තියෙන්නේ. බාරොන් මොකද්ද වෙලා තියෙන්නේ? සයිමන් හිතන්න බැරි වෙලා හරි අපේ ගෞතම බුදුහාමුදුරුවෝ පොල් ගහකට පිට නොදුන්නේ වෙලාවට බැරි වෙලා හරි පොල් ගහකට පිට දුන්නා නම් උඹට ඉඳ ගන්න වෙන්නෙම නැහැ. ඉතින් මේ කියන්නේ අපේ රටේ දැනට තියෙන සාහිත්‍යයේ සංස්කෘතියේ භාවිතය සම්බන්ධයෙන්. සංස්කෘතිය කියන්නේ මොකක්ද? ඇදහිලි, විශ්වාස, ආගම්, සමාජය මගින් උත්ප්‍රේරණය වුණු හැසිරීම් සහ ආකල්ප.
එදිනදා ජීවිතයේදී දකින මිනිස්සු තමුන්ගේ පිටිපස්සෙන් මේ ගොන්නක් විදිහට අරන්ගෙන මේ එක එක දේවල් මත තමුන්ගේ ආකල්ප සහ හැසිරීම් තීරණය කරනු ලබනවා. හැබැයි අපිට හිතන්නට දෙයක් තියෙනවා. මේ හැමදේම අපි ගන්න හරියටද? උදාහරණයක් විදිහට අපිට එදිනදා ජීවිතයේ උගන්වනවා වැඩිහිටියන්ට ගරු කරන්න ඕන. හැබැයි අපිට අමතක වෙනවා වැඩිහිටියෝ වයසට යන්නේ දැනුමත් එක්කමද? ඒ වගේ සමහර වෙලාවට කියනවා ගුරුවරු කියන දේ හරියටම අහන්න ඕන. ඒ වුණාට ගුරුවරු හැමෝම හරීම දේ කියලා දෙයිද? මේ වගේ කරුණු කාරණා එක්ක සංස්කෘතිය ගැන කතා කරන්න අද අපිට තියෙනවා. මේ වර්තමානයේ අපි දකිනවා සමාජ මාධ්‍ය තුල ඉන්දියාවේ රොකට් එකක් හඳට යවනවා. ඒකේ ඡායාරූපයක් කාන්තාවන් කිහිප දෙනෙක් සාරියක් ඇඳගෙන ඉන්න ඡායාරූපයක් සමාජ මාධ්‍ය තුල ඉතා ප්‍රසිද්ධියටපත් වෙනවා. බලන්නකො හඳට යවලා තියෙන රොකට් එක සාරිය ඇඳගත්ත කාන්තාවනේ. අපි සංස්කෘතිය එතෙන්ටත් අදාළ කරගන්නවා. නමුත් අපිට හිතන්න තියෙන්නේ හඳට යවුවේ රොකට් එක යවුවේ කාන්තාව වෙනන් හිටියේ සාරියද? එහෙමත් නැත්නම් මහත්වරු වෙනන් හිටියේ කෝට් එකද? එහෙමත් නැත්නම් ඒ පුද්ගලයන්ගේ අධ්‍යාපනය සහ දැනුමද? මිනිස්සු හුඟ දෙනා අමතක කරනවා සංස්කෘතියට කරන්න පුළුවන් දේ සම්බන්ධයෙන්. සංස්කෘතිය කියන අල්ල ගන්න දේ සම්බන්ධයෙන්. සංස්කෘතිය කියන අවුරුදු 2500ක් පරණ ලංකාවේ තියෙන දෙයක් නෙමෙයි. පවුලක් තුල, ආයතනයක් තුල, පාසලක් තුල සංස්කෘතියක් ඇති වෙන්න පුළුවන්. විවිධ ආකාරයට සංස්කෘතිය මිනිසුන්ට උදව් කරන්නත් පුළුවන්. උදාහරණයක් විදිහට ලංකාවේ තියෙන පුළුවන් යම් ආයතනයක් තමන්ගේ සේවකයන්ට සර් මිස් කියලා කතා කරන්නේ නැතුව නම කියලා කතා කරන. ඒකත් සංස්කෘතිය. හැබැයි මිනිස්සු සංස්කෘතිය කිව්ව ගමන් ඔළුවට දාගන්නේ අර හනමිටි අදහස්. සංස්කෘතිය නිසා අපේ රටවල් වලට වරදිනවා. මිනිස්සුන්ට වරදිනවා. මිනිස්සු මේක හිතනවා. මම අර කලින් කතා කරපු දෙයට මෙයන්කෝ. ලංකාවේ අපේ සංස්කෘතිය තුළ අපිට කියනවනේ වැඩිහිටියන්ට ගරු කරන්න කියන දේ අහන්න. ඒ වගේම සංස්කෘතිය තුලින් අපිට උගන්වනවා මහදෙන මුත්ත කියලාත් කෙනෙක් හිටියා. එයත් වයසයි. එයාටත් හිටියා පසුගාමිකයෝ. හැබැයි එයත් ගොඩක් හරි අමාරු වැඩ කරලා තියෙනවා. ඉතින් මේ වගේ එක එක සංස්කෘතියන් ලෝකයේ තුල තියෙනවා. මිනිස්සු අවබෝධ කරගන්න ඕන වැරද්ද තියෙන සංස්කෘතිය තුලද එහෙම නැත්නම් භාවිතය තුලද කියන එක. As we look into the culture, like Mayantha mentioned, the question is whether the culture is wrong or the way we are using the culture is wrong. There's a fine line between that, and it is up to us to decide whether the culture, is there an issue with the culture, or the way you're using the culture. Because at the end of the day, like I said earlier, culture is something unique to our country. If we always abide by it, let's say, whatever it is, let's say we are moving forward, if you are basing your future using your culture, is that fair? Is that right? Yes, back in the days we did it, but can we do that now? That's a question to you. අනිවාර්යයෙන්ම අපි රටක සංස්කෘතිය ගැන කතා කරද්දී රටක විතරක්ද සංස්කෘතිය තියෙන අපේ පවුල තුළ අපේ පාසල තුළ අපේ සේවා ස්ථානය තුළ අපේ විශ්වවිද්‍යාලය තුළ මේ හැම තැනකම අපිට අනන්‍ය වෙච්ච සංස්කෘතියක් තියෙනවා. ඒ සංස්කෘතිය අපි වරද්දගන්නේ ඇත්තටම අපේ සංස්කෘතියේ තියෙන අඩලුහුඩකම් නිසා වෙන්ද එහෙමත් නැත්නම් අපි සංස්කෘතිය භාවිතා කරන විදිහ අපි සංස්කෘතිය ලෝකෙට පෙන්වන විදිහද මෙන්න මේක ඇත්තටම ප්‍රශ්නාර්ථයක් බවට පත් වෙනවා. බොහොම ස්තුතියි මයන්ත මේ කරුණ අපිත් එක්ක බෙදා හදා ගත්තට. අපේ දෙවෙනි කතිකයා සූදානමින් මේ සිතිජී කවිශ්මා. සංස්කෘතියක් නැත්තම් ලෝකයක් පවතිනවද? අපිට තියෙන පොදු මතයක්. සංස්කෘතිය කියන්නේ මේ බොහොම නරක දෙයක්. සංස්කෘතියත් එක්ක මිනිසුන්ගේ දියුණුවක් වෙන්නේ නැහැ. මේ වගේ මතවාද ගොඩක් තියෙන සමාජයක තමයි අපි ජීවත් වෙන්නේ. නමුත් මම දකින විදිහට ඒ වගේම බොහොමයක් දෙනා දකින විදිහට සංස්කෘතිය මේ ලෝකයට අවශ්‍යමයි. අපි දන්නවා ලෝකය ගැන කතා කරාම අපි යුනයිටඩ් කින්ග්ඩම් ගමු. එතකොට අපි දන්නවා මේ රට තුල සංස්කෘතිය බෙහෙවින්ම තියෙනවා. මිනිසුන් ඔවුන්ව අදහනවා. එතකොට අපි දකිනවා ඔවුන් සංස්කෘතියත් ඔස්සේම දියුණුවටත්පත් වෙනවා. ඉතින් අපි හිතනවා නම් සංස්කෘතිය නිසා දියුණුවක් වෙන්නේ නැහැ කියලා මම දකින විදිහට එහෙම වෙන්නේ නැහැ. අපි ගමු ශ්‍රී ලංකාව. ශ්‍රී ලංකාව ගත්තොත් සංස්කෘතිය අතින් පිරිපුන් රටක්. නමුත් මේ සංස්කෘතිය හරහා අපි දකිනවා පොසිටිව් ඒ වගේම නෙගටිව් ආකල්ප දරන පුද්ගලයන් ඉන්නවා. දැන් අපි ගමු දළදා පෙරහැර. මෑතකදී සාකච්ඡා වුණු බොහොම වටිනා මාතෘකාවක්. ඉතින් මේ දළදා පෙරහැර කියලා කියන්නේ ලෝකයක් කතා වෙන දෙයක්. ඉතින් ඒ ඔස්සේ මොකද උනේ? ලංකාවේ අනන්‍යතාවය පිළිඹුණා. ආයුර්වේද වෙදකම, ඒ වගේම මාෂල් ආර්ට් මේ වගේ දේවල් තමයි අපේ සංස්කෘතිය හා බැඳී පවතින්නේ. ඉතින් ඒ ඔස්සේ අපි ලබා දෙන්නේ බොහොම ධනාත්මක ප්‍රතිරූපයක්. චම්පික ලක්ෂ්මන් ප්‍රේමදාස සඳහන් කරනවා සංස්කෘතිය යන පදය සමග ශ්‍රී ලංකා සමාජය නොයෙකුත් අවස්ථාවලදී ගැටෙන සින්දීන් ඉතාමත් සුලභයි.
මෑතකදී සිද්ධි කිහිපයක් ගතහොත් විටක ඔවුන් ගුරුතුමියන්ලාගේ සාරිය සංස්කෘතිය හා පටලවන ලදී. තවත් විටක උඩරට පාරම්පරික මුල් ඇඳුම් සමග පටලවන ලදී. තවත් විටක වසර 2500ක ඉතිහාසය සංස්කෘතිය සමග පටලවන ලදී. ඉතින් මේ පටලැවිල්ලත් එක්ක තමයි සංස්කෘතිය යන්නේ. මම කිව්වා වගේ ධනාත්මක සහ ඍණාත්මක අදහස් තියෙන මිනිස්සුන් ඉන්නවා. ඉතින් මේ නිර්වචන බොහොමයක් තියෙනවා සංස්කෘතියට. පටලැවිලිත් තියෙනවා. ඉතින් මේ සංස්කෘතිය වැරද්දක්ද? නැහැ. අපි දරන ආකල්පය තුල වැරද්දක් තමයි මේ තියෙන්නේ. අපි හරියට විග්‍රහ නොකිරීම තුලයි වැරද්දක් තියෙන්නේ. ඒත් එක්ක මම කතා කරන්න කැමති මේ උපසංස්කෘතීන් ගැන. උපසංස්කෘතීන් විශ්වවිද්‍යාල තුල වෙන්න පුළුවන්, රැඩිකල් අදහස් දරන පුද්ගලයන් අතර වෙන්න පුළුවන්, අරගල වගේ දේවල් බිහි වෙන්නේ මේ ඔස්සේ. ඒ වගේම ආගමික වශයෙන් විවිධ මත දරන පුද්ගලයන් ඔස්සේ, ඒ වගේම බටහිර අදහස් දරන පුද්ගලයන් ඔස්සේ මේ වගේ උපසංස්කෘතීන් බිහි වෙන්න පුළුවන්. ඉතින් ඔබ දකිනවා නම් මේ උපසංස්කෘතීන් නැත්නම් සංස්කෘතීන් බිහිවීම තුලින් සමාජයට වැරදි දෙයක් ලබා දෙනවා කියලා මං හිතන්නේ ඔබ අප්ඩේටඩ් නැහැ. මේ උපසංස්කෘතිය නැත්නම් සංස්කෘතිය කියන දේ හරිම සුන්දරයි, විවිධයි. එය ලෝකයේ පැවැත්මට අවශ්‍යයි. ඉතින් සංස්කෘතිය හරියාකාරව භාවිත කිරීම තමයි අපේ වගකීම. මොකද සංස්කෘතිය කියලා කියන්නේ ගතික දෙයක්. එය වෙනස් වෙනවා. ඉතින් එය තදින් අල්ලාගෙන තබා ගැනීම අපිට කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. අපිට කරන්න පුළුවන් දේ තමයි සංස්කෘතිය ඔස්සේ ගිහිල්ලා එය ආරක්ෂා කරගෙන හරියාකාරව බුද්ධිමත්ව කටයුතු කරලා ලෝකයේ ජය ගැනීම. සංස්කෘතිය අපිට අතින් අල්ලගෙන නවත්ත ගන්න පුළුවන් දෙයක්. කාලෙත් එක්ක සංස්කෘතිය අපිව පහු කරගෙන යනවා නම් අපිට සංස්කෘතියට හැඩ ගැහෙන්න සිද්ධ වෙනවා නම් විවිධ වූ උපසංස්කෘතීන්ට අපිට අලුත් වෙන්න සිද්ධ වෙනවා නම් අප්ඩේට් වෙන්න සිද්ධ වෙනවා නම් මම හිතන්නේ ඒතර අපි අර සිතිසි කියපු විදිහට සංස්කෘතියේ තියෙන වැරද්ද දකින්න නැතුව අපේ ආකල්පවල තියෙන වැරදි හදාගෙන අපේ සංස්කෘතියේ තියෙන වටිනාකම ලෝකෙට අරන් යන්න පුළුවන් වෙයි. බොහොම ස්තුතියි සිතිජි මේ කරුණ අපිත් එක්ක බෙදා හදාගත්තට. At the end of the day, if the culture is making sure that you don't reach your goals in life, what's the point of having a culture? But then again, like Sithiji mentioned, culture is something unique and that is important in our life. We have to make sure we abide by the culture and also do not let the culture decide whatever happens in the world or future. Just make sure that you abide by these things and move forward in your life. That's what our effort is, to make sure that you know it as well. So to talk more about this topic, I invite our next speaker, Lahiru Madushan. එක හින්දු දේවාලයක හිටියා පූසාරි කෙනෙක්. මේ පූසාරිට කාලයකට පස්සේ හම්බ වෙනවා තව පූසෙක්. මේ පූසාරි තමන් දිවා ආහාරයට යන්න වෙලාවේදී තමන්ට අර හම්බෙච්ච පූසාරිට හම්බ වෙච්ච කැවිලි වට්ටිය කන්න පුරුදු වෙලා හිටියා. කාලයකට පස්සේ මේක බොහොම කරදරයක් වුණා මෙන්න මේ පූසාරිට. ඔහු තීරණය කරනවා තමන් නාන්න යන අතරතුරදී මේ පූසාව බැඳලා යන්න. ඊට පස්සේ කාලයක් ගත වෙද්දී මේ පූසාරි සහ පූසා කියන දෙන්නම මිය යනවා. ඊට පස්සේ පූසාරි බවට පත් වෙන්නේ අර කලින් හිටපු පූසාරිගේම පුතා. ඔහු දැකලා තියෙනවා කාලයක් තිස්සේ තමන්ගේ පියා අර නාන්න යන්න කලින් මේ පූසෙක් ගෙනල්ලා ගහක ගැට ගහලා පළතුරු වට්ටියක් ගාවින් ගැට ගහලා නාන්න යනවා තමයි ඔහු දැකලා තියෙන්නේ. ඊට පස්සේ මේ වෙද්දී මේ පුතාට පූසෙක් හිටියේ නැහැ. ඊට පස්සේ ඔහු කරපු දේ තමයි කඩෙන් පූසෙක් ගෙනල්ලා පිටතැනකින් පූසෙක් ගෙනල්ලා නාන්න යන්නදී අර පළතුරු වට්ටිය ගාව පූසාව බැඳලා නාන්න යන්න පුරුදු වුණා. ඇත්තටම සංස්කෘතිය කියන්නේ මේකද? අපි හිතනවා සංස්කෘතිය කියන්නේ අපේ කලින් සමාජවල හිටපු මිනිස්සු කියපු කරපු දේවල් ඒ විදිහටම කරන එක තමයි අපි හිතන්නේ සංස්කෘතිය කියලා. ඇත්තටම එහෙම දෙයක් නෙමෙයි. සංස්කෘතිය කියන්නේ අනිවාර්යයෙන්ම මිනිස්සු විසින් නිෂ්පාදනය කරන දෙයක් සහ මිනිස්සුන්ගේ අවශ්‍යතා තෘප්තිමත් කරගන්න හදාගත්ත දෙයක් තමයි අපි සංස්කෘතිය කියලා කියන්නේ. ඒ වගේම සංස්කෘතිය අපේ අවශ්‍යතා අනුව අනිවාර්යයෙන්ම වෙනස් විය යුතුයි. එහෙම නොවුනොත් එහෙම සංස්කෘතිය කියන කාරණාව මිනිසාට පීඩා සහගත දෙයක් බවට පත් වෙන්න පුළුවන්. මම හිතනවා ලංකාවේ සංස්කෘතිය මේ වෙලාවේ මිනිස්සුන්ට පීඩා සහගතයි. ඒක අපිට සමාජයේ දිහා බලපුවාම පේනවා. උදාහරණයක් විදිහට ගත්තාම එළිය මිනිස්සු බොහොම අසහනෙන් මේ විදිහ ඉන්නේ. ඒකට හේතුව තමයි ලංකාවේ තියෙන සංස්කෘතිය ඔවුන්ගේ සිතුම් පැතුම් සහ ඔවුන්ගේ අවශ්‍යතා ඉටු කර ගැනීමට බාධාවක් වෙලා තියෙනවා. ඇත්තටම ගත්තොත් සංස්කෘතිය කියන දේ හැදෙන්නේ ආර්ථිකමය ක්‍රියාවලියකදී තමන්ගේ අවශ්‍යතා තෘප්තිමත් කර ගැනීමට යෑමේදී තමයි සංස්කෘතිය කියන දේ නිර්මාණය වෙන්නේ. ඉතින් අපි සංස්කෘතිය කියන කාරණය දිගටම වෙනස් නොවි තිබිය යුතුයි කියලා අපි විශ්වාස කරනවා නම් ඇත්තටම අපිට සමාජයක් විදියට ඉස්සරහට යන්න අමාරුයි.
අපිට කරන්න තියෙන්නේ ඕනම සංස්කෘතියක තියෙන හොඳ දේවල් වගේම නරක දේවල් තියෙනවා. අපිට අවශ්‍ය නොවන කාරණා සංස්කෘතිය ඇතුලෙන් ඉවත් කරලා අපිට අවශ්‍ය කාරණා සංස්කෘතිය ඇතුළට දාගන්න අපි නම්‍යශීලී වෙන්නේ නැත්නම් ඒ සමාජයට ඉතුරු වෙන්නේ පීඩා සහගත සංස්කෘතිය. ඒ නිසා අපි සංස්කෘතිය දිහා බලන්න ඕනේ බොහොම නම්‍යශීලීව අපට අවශ්‍ය දේවල් තියාගෙන අනවශ්‍ය දේවල් අයින් කරන්න තරම් අපි සංවේදී විය යුතුයි. Like Lahiru mentioned, is culture something that we already have seen or which is already done by our ancestors which we follow? Is that a question? Even personally, that I had the belief is that maybe yes, that's what you call culture. But he actually brought a new weave to it. He said it's not the things that was done in the past. It's how you adapt according to your culture, according to your weaves. Because like we all know, at the end of the day, after 50 years from now, we will be the ancestors of the future. Then what we did will be our culture. Isn't it the fact that happened to us that will happen in the future? Think about that as well. Thank you very much, Lahiru, for bringing your insights to the topic. සමහර විට සංස්කෘතියේ තියෙන ඇතම් හරයන් අපිට ඒ තුළ අපිට ධනවාදී දෙයක් දකින්නට බැරි නම් ලහන් අපි තවදුරටත් ඒ සංස්කෘතිය වැළඳගත්තාම අපිට ඇත්තට මොකක්ද ලැබෙන්නේ? බොහොම ස්තුතියි ලහිරු මේ කරුණ අපිට ඉස්මතු කරාට. සමහර විට අපේ වැරදි පුරුදු වැරදි සිරිත් විරිත් ගති පැවතුම් මේ දේවල් සංස්කෘතියයි කියන නම ඉස්සරහට දාගෙන අපි පරම්පරාවෙන් පරම්පරාවට පැවැත්වගෙන ආවොත් ඇත්තට මේ තුල අපිට පැවැත්මක් නැති වෙන්නට පුළුවන්. විශේෂයෙන්ම ශ්‍රී ලංකාව වගේ රටක අපේ පැවැත්මට එහෙම නැත්නම් අපේ සතුටට අපේ මතු දියුණුවට මේ සංස්කෘතිය කියන දේ බාධාවක් වෙලා නම් සංස්කෘතිය කියන දේ අපිට හරස් වෙලා නම් ඇත්තටම එතන අපි බලාපොරොත්තු වෙන හරය ලෝකෙට අරන් යන්න පුළුවන්ද කියන දේ නැවත අපිට ප්‍රශ්න කරන්න සිද්ධ වෙලා තියෙනවා. අද අපි සීතල ඊතල වැඩසටහනෙන් කතා කරන්නේ අපේ සංස්කෘතිය සහ ලෝකය පිළිබඳව. අපි ඊළඟ කතකයෙන් තුන්දෙනාත් එක්ක කතා කරමු. ඊට කලින් කෙටි විරාමයක් ලබාගෙන. You're watching Charana TV Seethala Eathala. Today's topic is our culture and the world. We are done with 3 speakers, 3 more to come, and this is our next speaker, Tarushika Amaravangsha. සංස්කෘතිය කියන්නේ මොකක්ද? කවුරු හරි කෙනෙක් හෝ පිරිසක් එකට එකතු වෙලා නිර්මාණය කරපු දෙයක් වෙන්න පුළුවන්. අපි කන බොන විදිහ, අඳින පළඳින විදිහ මේ හැමදේම ඇතුල් කරලා තියෙනවා මේ සංස්කෘතියට. සරලම කිව්වොත් අපි ජීවත් වෙන්න ඕනේ කොහොමද කියලා ගහපු ෆ්‍රේම් එක. හැබැයි දැන් බහුතරයට තියෙන ප්‍රශ්නේ තමයි මේ සංස්කෘතිය අද සමාජය එක්ක ගැලපෙනවද කියලා. හැබැයි මට තියෙන ප්‍රශ්නේ තමයි අද තියෙන ටෙක්නොලොජි එක. අද මිනිස්සු හිතන චින්තන ශක්තියේ වර්ධනය එදා ඔය සංස්කෘතිය බිහි වෙද්දි තිබ්බද කියලා. එහෙනම් මුලින් මගේ ප්‍රශ්නට උත්තරේ හොයලා අර බහුතරයේ ප්‍රශ්නේ උත්තරේ හොයන්න යන්න. මේක තමයි තියෙන ප්‍රශ්නේ. සංස්කෘතිය කියන්නේ ගල් ගැහුණු නටඹුන් වෙච්ච දෙයක් බවට පත් වෙන්න ඕනේද? මේක ජීවමාන. එහෙම නැත්නම් සජීවී. මේකට අලුතින් දේවල් එකතු වෙන්න බැරිද? මගේ අතින් පොඩි වැරදි වචනයක් කියුණාද? අලුතින් දේවල් එකතු වෙන්න. මේ වචනේ කිව්වහම සමාජයේ සමහර කොටාසයක් කුපිත වෙන්නත් පුළුවන්. නමුත් මේක තමයි ඇත්ත. ඇයි අපිට අලුත් වෙන්න බැරිද? නූතනවාදී ප්‍රශ්න සංකල්ප එක්ක. ඇයි අපිට මේක නවීකරණය කරගන්න බැරි? බලන් ගියාම අපි අතීත සංස්කෘතික සිරකරුවන් බවට පත් වෙලානේ. ඇයි අපිට බැරි මේ අතීත කාමයෙන් ගැලවිලා අපේ සංස්කෘතිය විවෘත කරගන්න? විවෘත කරගන්න ගියාම සංස්කෘතිය නැති වෙලා යනවා නම් ඒක සංස්කෘතියේ තියෙන ලොකුම දුර්වල ලක්ෂණයක්. එහෙනම් ওই සංස්කෘතිය කියන්නේ කාගේ හරි ඕඩර් එකක් වෙන්න පුළුවන් කියලාත් මට හිතෙනවා. හොඳම උදාහරණයක් අපි මේකට ගමු. ශ්‍රී ලංකාවයි ඇමරිකාවයි. අපි ශ්‍රී ලංකාවේ ජාතික කොඩියයි ඇමරිකාවේ ජාතික කොඩියයි දෙක එකට අරගෙන ශ්‍රී ලංකාවෙත් නොවන ඇමරිකාවෙත් නොවන කෙනෙක්ට මේක පෙන්නනවා. මේ කොඩි දෙකෙන් වැඩි ඉක්මනටම හොයාගන්නේ මොන රටේ කොඩියද? අඳුනගන්නේ කෙනා. අහන්න දෙයක් නැති ඇමරිකාවේ කොඩිය තමයි. ඒකට තියෙන ගැටලුව මොකක්ද? අපි මේ සංස්කෘතිය කියලා මේ කියව හිටියට මේක ජාත්‍යන්තරයට ගිහිල්ලා තියෙන කොයිතරම් දුරකටද? අපි කියන සංස්කෘතිය කියන්නේ ගෞරවය. ඒක තමයි අපේ රටේ ගෞරවය. හැබැයි ඔය කියන ගෞරවයේ ජාත්‍යන්තරයට ගිහින් නැත්තම් මොකද්ද මේ සංස්කෘතියෙන් තියෙන වැඩේ? දැන් උදාහරණයක් විදිහට ගන්න ඇමරිකාවේ ජාතික කොඩිය
ස්ලිපර්ස් එකෙත් තියෙන දාන ස්ලිපර්ස් දෙකෙත් තියෙනවා. එයාලා අඳින ටී-ෂර්ට් එකෙත් තියෙනවා. කැප් එකෙත් තියෙනවා. ගහන ටැටූ එකෙත් තියෙනවා. හැබැයි අද අපේ ජාතික කොඩිය ඔසරියකට දැම්මොත් මොකක්ද වෙන්නේ? ඕක තමයි ප්‍රශ්නේ. මොකද අපි කැමතිනේ අපි කියන්නේ මොකද්ද? සංස්කෘතිය කියන දේ අපි භක්තිගතවෙන්න අදහන්න ඕනේ. මේක ආගමක් වගේ නෑ. අපේ දැන් මේ බහුසංස්කෘතික රටක් වෙච්ච ශ්‍රී ලංකාවට මේක කරගන්න බැරි නම් තනි සංස්කෘතික රටක් වෙච්ච එහෙම නැත්නම් බහුතරය ගොඩක් තනි සංස්කෘතියක් තියෙන රටවල්. ඒගොල්ලෝ යාළගේ තනි සංස්කෘතිය නට රටේ සංස්කෘතිය මාකට් කරනවා. ඇයි අපිට කරන්න බැරි? ගෞරවය කියන එක තියෙන ඔය සංස්කෘතියේ තියෙන ගෞරවය තියෙනවනේ. ඒක මේ මෙහෙමයි අරමයි කියලා පිටට ඔපේට නෙමෙයි. ඒ ගෞරවය තියෙනව නම් තියෙන්න ඕනේ මෙතන. ඒ නිසා මෝඩ විදිහට රැඩිකල් වෙන්නත් එපා. මෝඩ විදිහට සංස්කෘතිය බදා ගන්නත් එපා. Thank you very much, Tarushika. Like she mentioned, it's not always a fixed thing about culture. Sometimes we can edit the culture, but like she said, we have to be very careful about it because change is not something we Sri Lankans are very much used to. Because as soon as we say we have to change this, maybe when you are living a certain pattern, let's say if you are abide by certain patterns in your life, you want to go to work more in the morning, then you have your lunch at particular time. Likewise, if you are asked to change your lifestyle or routine, would you like about it? Because sometimes at the end of the day, it does feel a bit of an uncomfortable situation. Think about that as well. මෝඩ විදිහට රැඩිකල් නොවී සහ මෝඩ විදිහට මේ සංස්කෘතිය බදා ගන්න නැතුව අපිට පුළුවන් ද ලහන් මේ සංස්කෘතිය මොඩිෆයි කරන්න, නවීකරණය කරන්න. අනිවාර්යෙන් බැරි කමක් නෑ. අනිවාර්යෙන් තරුෂිකා කියපු විදිහට අපි අපේ සංස්කෘතිය කියලා නිර්වචනය කරන ඇත්තට මේ නිර්වචනය යාවත් කාලින වෙන්නට අවශ්‍යයි නේද කියන කරුණ අපිට මතක් කරලා දෙනවා තරුෂිකා. බොහොම ස්තුතියි. මේ කතාව තුළ සමහර විට ඔබව කුපිත කරවන, ඔබව විමතියට පත් කරවන සමහර කරුණු කියවෙන්නටත් ඇති. හැබැයි ඇය උදාහරණ අරගෙන අපිට පෙන්නලා දුන්නේ අපි මොන විදිහටද සංස්කෘතිය කියන මේ රාමුව තුළ ඉඳගෙන අපි ලෝකය ජය ගන්නට නම් ජාත්‍යන්තරයට අපේ සංස්කෘතිය අරගෙන යන්නට නම් අපි කොයිතරම් දුරට යාවත් කාලීන වෙන්න ඕනේද, නවීකරණය වෙන්නට ඕනේද කියන කරුණ පිළිබඳව අපේ 5 වෙනි කතිකයා සූදානමින් මේ තිමෙත් ජයවර්ධන. Culture is identity as a group. Culture is derived from our food style, our ethics, virtues, beliefs, habits, and our dress code. We had a rich culture back there in the past, and we still tend to hold on to it. අපි ඒ ශ්‍රී ලංකාවේ අතීත ශ්‍රී විභූතිය තාම අල්ලගෙන ඉන්නවා. But we tend to forget that culture is something that evolves over time. අවුරුදු 50කට 100කට කලින් තිබ්බ කල්චර් එක නෙමෙයි දැන් තියෙන්නේ. අනික කල්චර් කියන එක ඉවෝල්ව් වෙනවා කාලයත් එක්ක. මොකද කල්චර් එක හැදෙන්නේ එන්වයරන්මන්ට් එක එහෙම නැත්නම් අපේ වර්තමානයත් එක්ක අනුව. So එතකොට අපි වර්තමානයේ අතීතය කන්සිඩර් කරාම වර්තමානයට වඩා අතීතය කොච්චර වෙනස්ද? එතකොට ලංකාවේ ගොඩක් අය ඔයමයි ඔක්කොම දන්නවා ඒ අතීතයේ තිබ්බ කල්චර් එක අල්ලන් ඉන්නවා කියලා. එතකොට අපිට දියුණුවක් තියනවාද? And moving on. Culture is broken into many aspects. Political culture, social culture, habits, virtues, music, art, poetry. And if you look at these aspects of today's society in our contemporary culture, you think to yourself, are we on a steady incline or are we on a steady decline? දැන් අපි ඔක්කොම කියනවා ඉස්සර එහෙම නැත්නම් 90 80 70 තමයි ලස්සන සින්දු තිබ්බේ කියලා. මොකද ඒ කාලේ තිබ්බ ඒ song culture එක මේ culture එකට වඩා ගොඩක් වෙනස්. එතකොට ඇයි අද තියෙන song culture එක ගොඩක් බාල්දුවට ලක් කරන්නේ? එතකොට ඔයාලට පේනවා අපේ රටේ culture එක, aesthetic culture එක එන්න පල්ලයට බහැලා තියෙනවා කියලා. ඒයි. අන්න ඒක නිසා තමයි අපි තේරුම් ගන්න ඕන culture කියන එක වෙනස් වෙන දෙයක්. මං කියන්නේ අපි ඒ පරණ culture එක අල්ලන් ඉන්න ඕන කියලා. අපි අපේ දැනට තියෙන culture එක කොහොමද ඉස්සරහට ගෙනියන්නේ කියලා කල්පනා කරන්න ඕන. We should think and come up with innovative ways to develop our culture. Whatever that happens, so we can have a good society in the future. මොකද culture එකයි සමාජය කියන්නේ ලොකු වෙනසක් තියෙන දෙයක් නෙමෙයි. culture එක සමාජයකින් තමයි culture එකක් හැදෙන්නේ. So it's our job to inspire a better culture for everyone in the future. දේශපාලනය, කලාව එතනින් එහාට ගිහිල්ලා චිත්‍ර වෙන්න පුළුවන්, නැටුම වෙන්න පුළුවන්, සංගීතය
ඖෂධ කලාව මේ හැම දෙයක් තුළම අපිට ආවේනික වෙච්ච සංස්කෘතියක් ගැබ් වෙලා තියෙනවා. මේ හැමදේම අපේ සංස්කෘතිය. එහෙම නැත්නම් මේ සංස්කෘතිය කියන පොදු කුලකයේ අනු සංස්කෘතිකාංග බවට පත් වෙලා. එහෙව් බොහොම සරු සංස්කෘතිකාංග තියෙන අපි ඇයි මේ සංස්කෘතියත් එක්ක ඒකාත්මිකව යාවත් කාලීන වෙන්නේ නැත්තේ? බොහොම තාරුණ්‍යයේ මේ මුල් අවදියේ ඉන්න තරුණයෙක් විදිහට තිමෙත් බොහොම අපූර්වවට අරගෙන එනවා මේ සංසන්දනාත්මකව මේ සංගීතය. එහෙම නැත්නම් මේ සංගීතමය සංස්කෘතිය කියන දේ ඇයි අපි මේ සංගීතයේ විකාශනයත් එක්ක අපි මේ පිළිබඳව කතා කරන්නේ නැත්තේ කියලා. අපි එදා සංගීතයේ ලස්සනයි, ඒ සංගීතමය සංස්කෘතිය බොහොම වටිනවා, බොහොම හරවත් කියද්දී ඇයි අපි විසින්ම මේ නූතන සංගීතයේ තියෙන සංස්කෘතිය බාල්දු කරන්න කියන ප්‍රශ්නාර්ථය ඔබෙන් අහනවා. සමහර විට ආදරණීය වැඩිහිටියනි ඔබට මේ ප්‍රශ්නාර්ථයක් වෙන්න පුළුවන්. හැබැයි අද අපි මේ මාතෘකාව තෝරගත්තෙම අපේ සංස්කෘතිය කොහොමද ලෝකෙට අරන් යන්නේ කියලා තරුණයින් දක්ින විදිහ තරුණයින්ගේ මතය ඔබට ඉදිරිපත් කරන්නමයි. So since we talk so much about editing our culture, what we have to mainly highlight is that when we are editing the culture, what we mainly said is not to ruin what we already know, but to make sure to protect what we know and add certain things to make sure the culture is up to date. Like Thimet mentioned, he actually went beyond to say how a culture in music and different aesthetic part of a nation, how can that be measured and maybe combined or compared when it comes to different cultures. So like we mentioned, always make sure even when we respect about whatever the things that was done in the past, even the youth or the young generation wants to make sure that they respect it, and also people who are right now in their 60s, 70s, they should have some respect towards the youth generation culture as well. That's how we can move further. That's how we accept and move further. As a country, we should make sure not to ruin what we have, but to make sure to add and make sure to have a better future with whatever that we have right now. So to add more things to this topic, we invite our final speaker. This is Savin Edirisinghe. සමනලගිරි වලලු බිමේ සුදු සිරිපා පිපෙන බිමේ සම කරුණා ගුණ මහිමේ අප උපතින් ලද උරුමේ. මම මේ කවියට මාර ලව්. මොකද දන්නවද? මේ කවියේ තියෙනවා මුළු ලංකාවේ තියෙන සේරම සංස්කෘතිය කොටු කරලා මේ පද හතර තියෙනවා. සමනලගිරි, සමනල කන්ද, මුස්ලිම්, සිංහල, හින්දු, එතනින් එහාට ගියාම ක්‍රිස්තියානි, මේ සේරම යන තැනක් තමයි මේ සමනල කන්ද. මොකද මේ හැමෝටම සමනල කන්දේ යම්කිසි වටිනාකමක් තියෙනවා. කට්ටියක් කියනවා මේක බුදුහාමුදුරුන්ගේ සිරිපතුල තියෙන තැන. කට්ටියක් කියනවා නෑ මේක අපිට පාරාදීසයක් වගේ. හින්දු ආගමේ කියනවා මෙතන ශිව දෙවියන්ගේ යම්කිසි බලපෑමක් තියෙනවා කියලා. හැමෝම යනවා. ඊට අමතරව මේක නඩ පිටින් යනවා අපේ වයසක පරම්පරාව. මැරෙන්න කලින් මට සිරිපා වන්දනා කරන්න ඕන, සිරිපා කරුණා කරන්න ඕන කියලා යනවා. ඊට පස්සේ අපේ කොල්ලෝ JBL දාගෙන ඩ්‍රම් ගහගෙන සිගරට් එකක් බිබී රොටියක් කාලා කෙල්ලත් එක්ක යනවා. ෆුල් ආතල් එක. ඊට පස්සේ එතනින් එහාට ගියාම නිකම් මේ අර යන්න ඕනවට කට්ටිය යනවා. මම මෙහෙ ගිහිල්ලා තියනවා කියලා. අඩෝ උඹ මේ ලංකාවේලා සිරිපා නැගලා නැද්ද බා? එහෙමත් යනවා. ඊට පස්සේ මම මේ කවිය ආසම දැන තමයි අප උපතින් ලද උරුමේ. ඕක තමයි අපිට ලැබිච්ච උරුම. ඕක තමයි ලංකාවේ සංස්කෘතිය. සංස්කෘතිය ප්‍රධාන වශයෙන් දෙකයි. එකක් අපි ලෝකෙට මවාපාන සංස්කෘතිය, අනිත් එක තමයි ඇත්තටම අපේ සංස්කෘතිය. මම මේ දැන් කිව්වේ අපි ලෝකෙට මවාපාන සංස්කෘතිය. අපි විකුණන්නේ හැමදාම කොහේ හරි නාලියෙක්ව හරි සීගිරිය හරි උඩ නිරුවත් කාන්තාවක්ගේ ඇඳපු චිත්‍රයක් හරි ඒ වගේ චිත්‍ර දැන් අඳින්නේ නැද්ද? ඒ උනාට අරකමනේ විකුණන්නේ. ඔහොම තමයි අපි සංස්කෘතිය ගෙනියන්නේ. එතන ඉහට ගියාම ඇත්තටම අපිට තියෙන සංස්කෘතිය මොකද්ද? ඇත්තටම දැන් අපිට තියෙන සංස්කෘතිය තමයි TikTok සංස්කෘතිය, Facebook සංස්කෘතිය, Instagram සංස්කෘතිය, ඊට පස්සේ දේශපාලන සංස්කෘතිය තියෙනවා, ඊට පස්සේ පාසල් සංස්කෘතියක් තියෙනවා. අපි කොළඹ හතේ පාසල්, ඊට පස්සේ දකුණේ සංස්කෘතියක් තියෙනවා. දකුණේ එකෙක්වත් මෙහාට එන්න එපා, මෙහි එකෙක්වත් එහාට යන්න එපා. ඔන්න සංස්කෘතිය අපි. ලැජ්ජයිනේ. ඕව දින්නේ කොහොමද? අරව විකුණමු අපි. විකුණමු ඉතින් මොනව කරන්නද? දෙන්න දෙයක් නැහැ නේ. ඕක තමයි සංස්කෘතිය. ඇත්තටම ලංකාවේ දැන් සංස්කෘතිය තමයි මේ අවලංගු සංස්කෘතිය කියන එක. ඒ කියන්නේ අපි සංස්කෘතිය අවලංගු කරලා තියෙන්නේ. අපි එකතු වෙලා අපේ සංස්කෘතිය අවලංගු කරලා අපි 아무තු දෙයක් හදලා තියෙන. ඒ වුණාට සංස්කෘතිය තාම අපි හදාගෙන නැහැ. අපි දැන් මොකක් හරි කෙනෙක් Facebook එකේ අපි
කියමුකෝ දැන් මම මේ ගත්තු දේ සිරිපා වන්දනාවට මොනවා හරි කියනවා ඕක මේ බොරු වැඩක් බං මේ බුදු හාමුදුරුවන්ට ඇවිද ගන්නවත් බැරුව අර කන්දක් උඩ නැගලා කකුලක් තියාවිද කියලා ඊට පස්සේ අනිත් පැත්තෙන් ලියනවා එහෙම කොහොමද මේ බුදුහාමුදුරන්ගේ තියෙන ඊටමත් හොඳ බුද්ධාගමේ තියෙන හොඳ දර්ශනයක් මේ දර්ශනය අපි අදහන්න ඕන ආගම නෙමෙයි මේක මේ මවාපාල දීලා තියෙනවා අපිට කන්ද අපි පරිසරයත් එක්ක එකතු කරනවා කියලා අපි ඕකට කියන්නේ කොහොමද අපේ භාෂාවෙන් හැලි කියලා එක පැත්තක් හැලි ලියන තව පැත්තක් හැලි ලියනවා අන්තිමට හැල්ලට හැල්ල කියලා වෙලා යනවා ඒ දෙකටම දෙක කැන්සල් ඒ වුණාට මුකුත් අපි දෙයක් අලුතෙන් දෙයක් මේ සාකච්ඡාවක් ගෙනල්ලා නැහැ සංස්කෘතිය ගැන සමාජයෙන් සංස්කෘතිය ගැන සාකච්ඡාවක් දැන් වෙන්නේ නැහැ අපි මේ සංස්කෘතිය ගොඩනගන්න ඕන අපිට සංස්කෘතියක් නැහැ ඒක තමයි මගේ අවසාන නිගමනය මගේ නෙමෙයි මම හිතන්නේ ඔයාලත් පාත් එක්ක එකඟ වෙයි අපිට සංස්කෘතියක් නැහැ කියලා දැන් අපි අර පරණ කියන සංස්කෘතිය ඒක අපි මවාපෑමක් ඇත්තටම දන්නවනේ අපි ඒක නිසා අපි සංස්කෘතිය හොයාගෙන යමු මම හිතන්නේ අපිට ඩිස්කෂන් රවුන්ඩ් එක කතා කරන්න පුළුවන් අපේ සංස්කෘතිය කොහොමද හොයාගන්නේ සහ අපි සංස්කෘතිය ලෝකෙට ගෙනියන්නේ කොහොමද සංස්කෘතියේ තියෙන වැදගත්කම මොකද්ද අපිට සංස්කෘතිය ඕනද කතා කරමු Like Savin mentioned, culture is something everyone enjoys. But at the end of the day, like he said, there are two types. First, the culture that we show and the culture that we actually have. So we have to make sure none of this contradicts and intervene. Because at the end of the day, they will blame us saying, okay, you all said we should change. Look at our culture, what happened to our culture? That's not what we are talking about. We're talking about how our culture should evolve and give answers to make sure the younger generation right now can face the future, to have a better future than this. Because if we always think, okay, certain things should be done in a certain way, we can never change what or the way we think to have a better one. So think about that as well. Take all the ideas that we have, take especially the ideas that was given by these 6 speakers so that we can have a better culture when going towards an international arena. ඇත්තටම අපිට තියෙන ප්‍රශ්නය අපි කොහොමද අපේ සංස්කෘතිය ලෝකෙට විකුණන්නේ ලෝකෙට මාකට් කරන්නේ කියන එක. ඇත්තටම අපි තාමත් මාකට් කරන්න ඕනේ සීගිරියේ චිත්‍ර කුරුටු ගීත දළදා පෙරහැර මේ ටික විතරද අපිට මීට වැඩිය කොයි තරම් විවිධත්වයකින් යුතු සංස්කෘතිකාංග තියෙනවද ලෝකෙට විකුණන්න පුළුවන් ලෝකෙට අරගෙන යන්න පුළුවන් අද අපි සීතල ඉදල වැඩසටහනින් කතා කරේ මේ කතිකයින් 6 දෙනාත් එක්ක අපේ සංස්කෘතිය සහ ලෝකය පිළිබඳව අපිට තව සංවාද වටයක් තියෙනවා අපි තවත් දේවල් කතා කරමු සංවාද වටේදී අපි ඊට කලින් කෙටි විරාමයක් ලබා ගමු You're back with Charana TV Seethala Eathala. The topic today is our culture and the world. We are done with the speakers round and we are here for a discussion. Let me ask an open question. Now we talk about how to edit this culture, how to make sure this culture is changing. But if we look at the current context of Sri Lanka, if we change the culture, can this make a huge impact towards the country? Will this create a massive change in the country? What do you all think? මම හිතන විදිහට මේ අපි දැන් තාම තියෙන්නේ අර ට්‍රාන්සිෂනල් ඒජ් එක ලංකාව තියෙන්නේ. අපි තාම අඳුරගෙන නැහැ. ඒක අර අපි නිකන් ශ්‍රී ලංකාව දැන් තමයි යෞවන වියටපත් වෙලා තියෙන්නේ වගේ කියලා තමයි මට හිතෙන්නේ. මොකද අර අපිට මිනිස්සු වශයෙන් උත් ඩෙන්ටිටි ක්‍රයිසිස් එකක් තියෙනවා. ව්‍යාකූලත්වයක් තියෙනවා. අපි කවුද කියලා අපි තාම අඳුරගෙන නැහැ. ඊට පස්සේ ඒ වගේ සමාජයක ඉන්නකොට ඒ සමාජයේ තියෙන සංස්කෘතිය, කල්චර් එක මොකක්ද කියලාත් ඇත්තටම එතකොට ඒකත් ක්ලියර් නැති වෙනවා. අපි දැන් ඕක හදන්න මං හිතන්නේ මුලින්ම අපි අර සමාජයක් විදියට දෙකක් තියෙනවා. පුද්ගලවාදය සහ අපි කියන එකට මේ ඉන්ඩිවිජුවලිසම් and කලෙක්ටිවිසම් කියන. අර මුලින්ම තමන් පුද්ගලෙක් විදියට හැදෙන්න ඕනේ. ඊට පස්සේ අපිට සමාජයට ගිහිල්ලා සංස්කෘතියක් යම්කිසි හදනවා නම් අපිට අපේ අදහස් එතන භාවිතා කරන්න පුළුවන්. මං හිතන්නේ මුලින්ම අර අපි කවුද කියලා අඳුර ගන්න ඕනේ. දැන් මේ ලෝකේ විශේෂයෙන්ම තරුණයෝ මේ අපි දැන් ඒ කියන්නේ අපේ පරපුරේ අය. දැන් මේ අපි ඔය දැන් රටක සංස්කෘතිය වෙනස් කිරීම තුලින් ලොකු දෙයක් වෙනවා කියලා කතා කරනවානේ. දැන් අපිට ඒක කරන එකෙන් අපිට බලන්න ඕන ROI එකක් නැත්නම් return on investment එකක් තියනවාද? මම යෝජනා කරන්නේ අපිට අද දවසේ පුළුවන් නම් ලංකාවේ තියෙන සිංහ කොඩි ඔක්කොම කපලා ඔසරිය හදලා හෙටෙල්ලලා අනිද්දාට රට සංවර්ධනය කරගන්න. එහෙම නැත්නම් සිරිපාද තියෙන චිත්‍ර ඔක්කොම මගලා කුරුඩි ඔක්කොම මගලා අනිද්දා වෙද්දි රට මාර විදියට සංවර්ධනය කරන්න.
කමක් නැහැ. අපි කරමු. හැබැයි ඇත්තම කතාව ඒ වෙනස් කරන එක තුල අපි බලාපොරොත්තු වෙන ප්‍රතිඵලයක් තියෙනවා. අපි ඔළුවද හදන්න ඕන, සංස්කෘතියද මකන්න ඕන. වගේ කාරණාවක් තමයි මගේ ඔළුවට එන්නේ මේ වෙද්දී. හොඳයි. ඔතනට ආප නිසා සහ මේ තනුෂිකා ඒ කතාව ටිකක් වැඩිපුර හයිලයිට් කරපු නිසා මම කැමති දැන් පොඩක් උතන ආందోලනාත්මක කතා බහක් ඇති වෙන්න පුළුවන්. අපි ඇමරිකානු කොඩිය ටී-ෂර්ට් එකෙත් දකිනවා, සෙරප්පු දෙකෙත් දකිනවා. හැබැයි මේ ශ්‍රී ලංකාවේ අනන්‍යතාවය කියලා අපි දකින සමහර සංස්කෘතිකාංග අපි ඒ විදිහට භාවිතයට ගැනීම ඇත්තටම අපේ සංස්කෘතිය හැල්ලු කිරීමක් විදිහටද තරුණයෝ විදිහට ඔයගොල්ලෝ දකින්නේ. එහෙම නැත්නම් අපි එතන මොකක් හරි වැරද්දක් තියෙනවද අපි ඒ පිට රටවල් වල උදවිය භාවිතා කරන විදිහට අපේ සංස්කෘතිකාංග භාවිතා කළොත්? හරි, ඒ ප්‍රශ්නෙට මම ප්‍රශ්නකින්ම උත්තරයක් දෙන්නද? දැන් ඇමරිකාව දැන් මම උදාහරණයක් ගත්තා. ඇමරිකාවනේ දැන් ඇමරිකාවේ අපි කතා කරා සෙරප්පු දෙකේ, අඳින ටී-ෂර්ට් එකේ හැම දෙයකම තියෙන ජාතික කොඩි. එහෙමයි කියලා අපි දැන් එයාලා ඒක ගත්තා කියලා එයාලගේ රටට වෙච්ච පාඩුව මොකද්ද කියලා පොඩ්ඩක් කියන්න. ඔව් එතන මෙහෙමයි. දැන් අපි ওই ටීෂර්ට් එකේ කතාවට ආපු නිසා අපි කොහොමද කියන්නේ අපේ රටට? ලක් අම්මා. අපි ෆෙමිනින් ඩෙන්ටිටි එකක්. එහෙම නැත්නම් කාන්තාවාදී ඩෙන්ටිටි එකක් තමයි ලංකාවට දීලා තියෙන්නේ. ලක් මව. ඇමරිකාව කොහොමද? ඇමරිකාවට කියන්නේ කොහොමද? අංකල් සෑම්. එයාලා ඇමරිකාව දකින්නේ පුරුෂාධිපත්‍ය නැහැම නැත්නම් පුරුෂ කෝණකින්. ඒක පුරුෂ කියන්නේ අර තාත්තා කියන පිය කතාවකුත් නෙමෙයි. අංකල් සෑම්. මාම කෙනෙක් විදියට. ඊට පස්සේ මේ ලංකාවේ මේ අපි හදපු මේ අපේ සමාජය සහ සංස්කෘතියෙන් හැදලා තියෙනවා මේ අම්මට ගරු කිරීම. ඇත්තටම ලංකාවේ ඇතුළත මේ දෙමව්පියන් ළමයින් අතර තියෙන සම්බන්ධතාව වෙන කොහෙවත් නැහැ. කිසිම යුරෝප රටකවත් ඇත්තටම කොහෙවත් නැහැ. ඒ මාර ගරු කිරීමක් තියෙනවා. ඒක කොයිතාක් දුරට අපිට හොඳ නැද්ද කියන එක වෙනම කතන්දරයක්. ඒ වුණාට ඒ මතින් තමයි අපි අපේ සමාජයේ සංස්කෘතිය දකින්නේ. අපි අම්මා කෙනෙක් විදියට දකින්නේ අපේ රට සමාජයේ. එතකොට ඉතින් ඒක අතකින් ගත්තම අපේ අම්මව දූෂණය කරා කියලා අපි කියනවා දේශපාලකනේ. ඒකත් ඇත්ත. ඒ වුණාට අපි අම්මා කෙනෙක් විදියට රටක් සංස්කෘතියක් සමාජයක් ගත්තට පස්සේ අපිට ඒක වෙනස් කරන්න ගියාම මාර ප්‍රශ්නේ. අපි කැමති නැන්නේ අපේ අම්මා තාත්තා වෙනස් කරන්නේ. ඒකම තමයි මේ අපේ මානසිකත් වෙලා තියෙන්නේ. අපි රට වෙනස් කරනකොට මාර අකමැති. ඇත්තටම අපිට කොච්චර කිව්වත් අපේ පොඩි ගැක්කුමක් තියෙනවා. ඒ වුණාට එහෙම නැතුව මේ ලෝකේ මේ දියුණු වෙන ලෝකේ අපිට ඉදිරියට යන්න බෑ. විශේෂයෙන්ම අපි මේ දියුණු වෙමින් පවතින රටක් වශයෙන්. ඔක වෙනස් කරන්න අකමැති නිසා නෙවෙයිද ඔකට අම්මා කියන අර ෆ්‍රේම් එක ගහලා දැන් ලංකාවේ අපේ රට අම්මා. ඒතර දැන් අපි කැමති නේද දැන් ඔයක්ව වගේ අම්මාව වෙනස් කරන්න අපි කැමති නෑ. හිතෙන්නේ නැද්ද කවුරු හරිම කෙනෙක් මේක අම්මා කියලා දැම්මට පස්සේ වෙනස් කරන්න බෑනේ. වෙනස් කරන්න අකමැති නිසා පොඩි වෙනසක් කරන දැන් අපි දකිනවා මම තවින්ගේකට ගොඩක් ඇග්‍රී වෙනවා. මොකද ඒ ගරුත්වයත් එක්ක තමයි අපිට තියෙන්නේ. අපි තාමත් ශ්‍රී ලංකා කොඩිය දැක්කහම ඇඟ කිලිපොලා යන තත්ත්වයක් තියෙනවා. අපි මැච් එකකදී නැත්තම් මොකක් හරි තරඟයකදී ඒ වගේ තැනකදී දැක්කොත් අපි ශ්‍රී ලංකාවේ කොඩිය නැත්තම් මොකක් හරි ඉන්ටර්නැෂනල් ලෙවල් තැනකට ගිහිල්ලා අපි ලංකාවේ කොඩිය දැක්කොත් අපි අනිවාර්යෙන් ඒකට අපිට මාර ආඩම්බරයක් එන්නේ. ඒතර අපිට ඒ අර ඇඟෙන් දැනෙන දේ මං හිතන්නේ ඒක අපේ සංස්කෘතියත් එක්ක තමයි එන්නේ අනිවාර්යෙන්ම. ඔතන මේ මන් දෙයක් එකතු කරන්න අපි දැන් අර ගොඩාක් සෙන්සිටිව් ලා මේ අම්මට ආදරේ තාත්තට ආදරේ වගේ කියනට වැඩිය මට ඔක දැනෙන්නේ අපේ මාකටිං වල තියෙන බ්‍රෑන්ඩ් ස්ට්‍රැටජි එකක්. අපි බ්‍රෑන්ඩ් එකක් කොහොමද සෙග්මන්ට් කරලා තියෙන මිනිසුන්ගේ ඔළුවේ. ඒතකොට ලංකා කොඩිය කියන එක සෙග්මන්ට් කරලා තියෙන අපි ටිකක් වටින දෙයක් විදියට. ඊට පස්සේ අපේ බ්‍රෑන්ඩ් ඩෙන්ටිටි එක ලංකාවේ කොඩිය, ජාතික පුෂ්පය, ජාතික වෘක්ෂය, සතා මෙහෙම යද්දි අපි මේවට කරන්න ඕන අර මයිනර් රෙස්පෙක්ට් එක ගැන විතරයි අපි අඩු අවම වශයෙන් මේකට දෙන්න ඕන පොඩි රෙස්පෙක්ට් එකක් තියෙනවා වගේ පොයින්ට් එකක් තුළ මම අර ගොඩක් සෙන්සිටිව් නොවි කතා කරන්නේ. ඔව්. අපි මම කියපු නිසා මම අර පෙන්නුවේ අපි ඇත්තටම ලංකා මිනිසුන්ට හදලා තියෙන දේ. ඊට පස්සේ අපි ඔගේ කන්ටෙන්ට් ගැන කතා කරමු. ලංකාවේ කොඩිය මොනවද තියෙන්නේ? ලෝකේ තියෙන එකම කොඩිය ආයුධයක් තියෙනවා. කඩුවක් තියෙනවා. සිංහෙක් ඉන්නවා. සිංහයා කියන්නේ කැලේ ඉන්න කම්මැලිම සතා. සිංහයට කෑම ගෙනත් දෙන්නේ මේ සීවල දේනුව ගෙනත් දෙන්නේ එහෙම සතෙක්. අනික සිංහ ඇත්තෙත් නෑ ලංකාවේ. අලියෙක් දැම්ම නම් මොකක් හරි එකක්. ඒගේ අලියව විකුණගෙනනේ මෙච්චර ටුවරිසම්වත් අපි ගන්න. ඒකවත් නෑ සිංහෙද්ද. එතකොට ওই කන්ටෙන්ට් බේස් ඊට පස්සේ බෙදලා තියෙනවා. දෙමළ කෝණේ මේක මුස්ලිම් ඒක බෙදලා තියෙන්නේ තින්න ප්‍රතිශතයට. මෙච්චර ප්‍රතිශතයක් ඉන්න නිසා මෙහෙම හීනි තීරුවක් දානවා. ලොකු ප්‍රතිශතයක් එතනම බෙදීමනේ. එතකොට අපි කන්ටෙන්ට් එක ඇතුළට බැස්සම තනි කර කචල්. තනි විකාරයක් කරලා තියෙනවා. මට තියෙන උඩ අදහසක් මට හිතෙන්නේ මේ ඔය සංකේත වන්දනාවනේ එක්ක ජාතික කොඩිය රාජ්‍ය ලාංඡනයට වන්දනාමාන කරන්නේ අපිට වෙන පෙන්වන්න දෙයක් නැහැ ජාතියක් විදියට ලෝකෙට. දැන් ඇමරිකන් කාරයට කිව්වා කි අපි තමයි ඉස්ලාම හදට ගියේ කියලා. ඉන්දියන් කාරයට කිව්වා ඕන් අපිත් දැන් හදට යවලා තියෙන්නේ කියලා. චීනට කිව්වා අපි මේක තියෙනවා කියලා. ඊජිප්තුවට කිව්වා අපිට මෙන්න මේවා තියෙනවා කියලා. අපි මොනවද පෙන්වන්න තියෙන්නේ?
අපිට තියෙන්නේ ඔය සංකේත ටිකක් විතරනේ. අපිට පෙන්වන්න දේවල් ඇත්තටම නැද්ද? අපිට පෙන්වන්න මොනවද තියෙන්නේ? අපිට තියෙන කල්චර් එක විතරයි. කල්චර් එක සහ ওই සංකේත ටිකක් විතරයි අපිට පෙන්වන්න තියෙන්නේ. ඒකට අපිට අපි ජාතිය ඕනම ජාතියකට අනන්‍යතාවයක් තියෙනවා. ඒ ටික මදිත අපිට ලෝකෙට බ්‍රෑන්ඩ් කරන්න අපි මේ දැන් තියෙන දේවල් වෙනස් කරගෙන ඉස්සරහට යන් අලුත් දේවල් එකතු කරගමු කියවට අපිට ඒක තව ටිකක් කාලයක් යයිනේ කොහොමද? දැනට මේ තියෙන ටිකෙන් බැයිද අපිට ලෝකෙට මාකට් කරන්න ලෝකෙට විකුණන්න මේ සංස්කෘතික අංග ටික? ආයුර්වේද වගේ ගත්තොත් ඒක මම හිතන්නේ ගොඩක් ලෝකේ පිළිගන්න දැන් වෛද්‍ය ක්‍රමයක් වෙලා තියෙනවා. ගොඩක් සංචාරකයන් ඇදෙනවා. අපි දකිනවා හොටෙල්ස් වලට මොකටද ගොඩක් වෙලාට ස්පා කියන අර නෙගටිව් ඇටිටියුඩ් එකකින් නෙවෙයි. මං කියන්නේ අර ආයුර්වේද හර්බල් ස්පා වලට යොමු වෙලා තියෙන ගොඩක් අය. එයාලට ඒකෙන් මොන හරි ප්‍රතිලාභයක් තියෙන හින්දා. එතකොට අපි ඒක මාකට් කරනවද කියන එක පොඩි ගැටලුවක් තියෙනවා ඒ කල්චර් එක. නමුත් මම දකින විදිහට අපිට සංස්කෘතියක් නැත්තේ නැහැ. අනන්‍යතාවයක් නැත්තේ නැහැ. නමුත් ඒක අර කොච්චර දුරකට යනවද කියන එක තමයි ප්‍රශ්නයක් තියෙන්නේ. ඔක තියෙන්නේ පොඩි අර මානසික තත්ත්වයක් තියෙන්නේ. මොකද්ද මේ සාමාන්‍යයෙන් ඕක තුන්වෙනි ලෝකයේ, ඒ කියන්නේ අර අපි කියන්නේ පරිධියේ තියෙන රටවල් වල තියෙන්නේ. පරිධියේ රටවල් වල තමයි ඔය මේ අර සංස්කෘතියට ලොකු ආදරයක් දකින්න හම්බෙන්නේ. උදාහරණයක් විදිහට දැන් ඉන්දියාව, ඊට පස්සේ ශ්‍රී ලංකාව වගේ බංග්ලාදේශ වගේ රටවල් වල සංකේත වලට මාර ආදරේ. ඒකට හේතුව තමයි ඕනම සංස්කෘතියක් ගොඩනැගෙන්නේ අර ආර්ථිකය කියන පාදම උඩ. ආර්ථික තත්ත්ව වෙනස් වෙන්න සංස්කෘතිය වෙනස් වෙනවා. දැන් හිතමු අපි ලංකාව මේ ආර්ථික වර්ධනය වෙමින් තියෙනවා නම් ලංකාවේ මිනිස්සු මෙච්චර මේ සංස්කෘතිය වෙනස් වෙන්න ඕනේ නැහැ කියන වගේ අර අපි ඔකට කියන සංස්කෘතික ලැග්ම කියලා. ඒක වෙනස් වෙන්න ඕනේ නැහැ කියලා හිතනවා වගේ කට්ටිය අපිට දකින්න හම්බ වෙන්නේ නැති වෙයි. එතකොට මේකේ මූලිකම දේ තමයි සංස්කෘතිය වෙනවා නම් ඒක අර ආර්ථික පාදම වෙනස් වෙන්න ඕනේ. දැන් මේ ලංකාවේ ආර්ථික පාදම ඉතාම දූෂිතයි. එතකොට ඒ වගේ එකක් ඇතුලේ හැදෙන කල්චර් එකක් පොඩ්ඩක් ඇත්තටම පීඩා සහගතයි. එතකොට අපිට වෙනම වැඩේ තමයි සංස්කෘතිය වෙනස් කරනවට වඩා මහන්සි වෙන්න අපිට ආර්ථික පාදම වෙනස් කරන්න. ඒ කියන්නේ ආර්ථික දුන සිස්ටම් එක වෙනස් කරේ නැත්නම් සංස්කෘතිය හොඳ එකක් වෙන්නේ නැහැ. ඒක නොකර අපිට සංස්කෘතිය හොඳ එකක් කරන්න අමාරුයි. ඔය සංස්කෘතිය අතර කිව්වොත් මුල ඉඳන්ම වෙනස් කරන්න ඕනේ නැහැ. අපි දැනට අපේ සංස්කෘතියේ තියෙන ප්‍රශ්න ටික විතරක් අපි निराකරණය කරමු. මොකද දැන් අපිට මොකක් හරි සංස්කෘතික දෙයක් අපිට ප්‍රශ්නයක් ඇති වෙනවා සමාජයේ. අපි ඒක ඇත්තටම වෙනස් කරන්න යනවද? නැත්නම් ඒක සංස්කෘතිය කියලා අපි ඒක අමතක කරනවද? දැන් අපි ගමුකෝ හරි ලංකාවේ සංස්කෘතියේ ටීනේජ් රිලේෂන්ෂිප්ස් ඇත්තටම කිව්වොත් ලව් කරන්නේ නැහැ. හැබැයි වෙන රටවල් වල ටීනේජ් රිලේෂන්ෂිප්ස් ලව් කරනවා. ඒ රටේ කල්චර් එකත් එක්ක. හැබැයි ලංකාවේ ටීනේජ් ප්‍රෙග්නන්සි රේට් එක වැඩි ගොඩක් සාපේක්ෂව ඒ රටවල් වලට වඩා. අන්න එතන පොඩි සංස්කෘතික කල්චරල් ක්ලෑෂ් එකේ පොඩි ප්‍රශ්නයක් ඇති වෙලා තියෙනවා. එතකොට ඇයි අපි මේ ප්‍රශ්නේ විසඳන්නේ නැත්තේ? ඇයි? මොකද ලංකාවේ සංස්කෘතිය අනුව මේක මේ අපි ඇක්සෙප්ට් කරන්නේ නැහැ. හැබැයි සංස්කෘතියේ ප්‍රශ්න එකක් තියෙනවා. අපි මේ ප්‍රශ්නේ විසඳනවා නැත්නම් සංස්කෘතිය කියලා අතහැරලා දානවා. අන්න ඒක තමයි. සංස්කෘතිය වෙනස් කරන්නම ඕනේ නැහැ. අපි දැනට අපේ සංස්කෘතියේ තියෙන ප්‍රශ්න ටික විතරක් පොඩ්ඩ හදාගෙන යන්න. එතකොට අපේ කල්චරල් ඩෙන්ටිටි එකත් එහෙම්මම රැකෙනවා. ඒ කල්චර් එකේ තියෙන ප්‍රශ්නත් ඉබේම නැති වෙලා යනවා. තිමෙත් ඔය අපු තැනත් එක්ක සමහර විට අපේ වැඩිහිටියෝ මෙහෙම ප්‍රශ්නයක් අහන්න පුළුවන්. අපේ මේ පොඩි ළමයි එකතු වෙලා මේ අපි අර හෙළ ජාතික සංස්කෘතිය නැති කරන්නද යන්නේ පිටරටත් එක්ක ලංකාව සංසන්දනය කරන නිසා අර පිටරටවල් වල වැරදි දේවල් ලංකාවට දාගන්නද යන්නේ කියලා ඔහොම ප්‍රශ්න අහනවා. අපි එදිනදා ජීවිතේ දකින්න සමහරවිට අපි අම්මලා තාත්තලා එක්ක ආගිව් කරන වෙලාවල් තියෙනවා මේක මෙහෙම වෙන්න ඕනේ මේක මෙහෙම වෙන්න ඕනේ කියලා. පොදුවේ තරුණයෝ විදිහට මේ ප්‍රශ්නෙට මොකක් වගේ විසඳුමක්ද දෙන්න පුළුවන් වෙන්නේ? දැන් උතන මේ අපි අර සංස්කෘතිය කියලා අවබෝධ කරගන්න එකේ මට තේරෙනවා මොකක් හරි පොඩි ගැටලුවක් තියෙනවා කියලා. අපි අර කොළ අල්ලවලා පාට කරලා ලයිට් එල්ලපු සංස්කෘතියනේ දකින්නේ. හැබැයි ඇත්තටම අපේ සාමාන්‍ය සංස්කෘතිය තුළ ඔය අපි කතා කරන මාතෘකාවට ව්‍යාතිරේක තියෙනවා. අපි කියන්නේ එක්සෙප්ෂන්ස් කියලා. උදාහරණයක් විදිහට මේ ගුරුවරු කියන හැමදේම අහන්න කියලා තිබ්බට අනිත් පැත්තේ සංස්කෘතිය පැත්තෙන් අපිට පෙන්නනවා මේ අඟුලිමාල මහරහතන් වහන්සේගේ ගිහි කාලේ ජීවිතේ කොහොමද ගුරුවරයෙක්ට වෙනස් කරන්න පුළුවන් කියලා. වැඩිහිටියන්ට ගරු කරන්න කිව්වට මම අර කලින් කිව්වාගේ අනිත් පැත්තෙන් පෙන්නනවා කොහොමද මහදෙන මුත්තා කියන මිනිස්සයා ජීවත් වෙන්නේ කොච්චර මෝඩ වැඩ කරලා තියෙනවද කියලා. ඒ වගේ සරල උදාහරණ. මම හිතනවා ව්‍යාතිරේකක් තියෙනවා. අපි අර ආටෝප පාට ගාලපු අර උඩම තියෙන පිවිතුරු පරම සත්‍ය වගේ හිතන් ඉන්න සංස්කෘතියට වඩා මම හිතන්නේ රියැලිටිය ටිකක් වෙනස් කියලා සංස්කෘතිය ගැන කතා කරද්දී. මට පොඩ්ඩක් අර මතක් කරන්න නේ මල්ලි මතක් කරා මේ අර දැන් අර අපි අවුරුදු 2500ක ප්‍රෞಢ ඉතිහාසයක් තියෙනවා. හැබැයි හැම අවුරුද්දකම වගේ සෙක්ස් කියන වචනේ වැඩිපුරම සර්ච් කරන්නේ ලංකාවේ මිනිස්සු. එතකොට පොඩ්ඩක් තේරෙනවා නේද පොඩි මේ සංස්කෘතිය සහ අපි පෙන්නන එක සහ අපේ අභ්‍යන්තරය අතර ලොකු අවුලක් තියෙනවා. ඒ කියන්නේ පුද්ගලයෙක් ඇතුලේ තියෙන ලිංගික ආශාවන් කියන ආවේශය කියන එක පිට කරන්න මේ සංස්කෘතිය ඉඩ දෙන්නේ නැහැ. එතකොට අපි ගත්තොත් එහෙම මේ සෙක්ස් වීඩියෝ හදන රටවල් වල පවා මෙච්චර බලන්නේ නැහැ. ඇයි එතකොට ලංකාව විතරක් ඔය වැඩේනේ පොඩි ජනගහනයක් ඉන්නේ.
ඒකට හේතුව තමයි ලංකාවේ ඇතුලේ අරක හදන්න. ඒ කියන්නේ සාමාන්‍ය අවශ්‍යතාවයක් විදිහට ඒක තේරුම් ගන්න. දැන් උදාහරණයක් විදිහට පන්සල්වල හාමුදුරුවෝ පාවා මැදිහත් වෙනවා ගිහිල්ලා මේ මොකද්ද පාසල්වල ලිංගික අධ්‍යාපනය දෙනවා ඊට. ඊට පස්සේ ඒකේ ප්‍රතිඵලයක් විදිහට දැන් අර ළමා ගැප් ගැනීම ප්‍රමාණය වැඩි වෙලා තියෙනවා. ඒකට තවදුරටත් අපි එතකොට ඒ වගේ සංස්කෘතියක් මාර හොඳ එකක් වෙන්න විදිහක් නෑ නේද? දැන් එතන අර ළමා පාලන කොපු වෙනුවට සංස්කෘතිය දෙන්න ගියාම වෙන්නේ ඒක තමයි. නොදැනුවත්වම වෙන දෙයක් කළා තියෙන්නේ. එතකොට මේ මම කියන්න ඕන අර ඉන්දියාව ගැන මතක් කරාම මේ අර ජුම්කා කියලා මේ දවස්වල TikTok වල TikTok එකක් යනවානේ. මේ ජුම්කාව කියන්නේ ඉතාමත් පැරණි මේ ආභරණයක්. මේක රජවරුන්ගෙන් ආපු ආභරණයක්. බලන්න එයාලා ඒක පාවිච්චි කරන විදිය. ඒක TikTok වල දාලා දැන් හිතන්න අපේ නැෂනල් එක ගහගෙන උතන TikTok එකක් කරා නම් අපි මීම් පේජ් එකකනේ නවතින්නේ. අපි නිකන් කාගේ හරි ආතල්ලයක් වෙනවා. ඒ කියන්නේ ඒක කරන්න ඕනේ යම්කිසි විදියක් තියෙනවා. අපේ දැන් කලාව වෙනවා ලස්සනට ලංකාවේ ඇතුලේ. ඒ කියන්නේ අපිටම වූ අනන්‍ය වූ කලාවක් හැදිලා තියෙනවා. දැන් ඒ කියන්නේ ඇත්තටම පෙන්වන්න පුළුවන් කලාවක්. නැතු මේ පරාක්‍රම බාහු රජුරුවන්ගේ මේ කාපු බිව්වයි බීපුදියයි ඒ කතා හදලා හරියන්නේ. ඒක කතා හදන්නේ මහාචාර්යවරු ආචාර්යවරුනේ සම්මානලත් ආචාර්යවරු. එහෙමයි දාන්නේ. අපේ භාෂාව කොයිතරම් දුරකට අපිට ලෝකෙට මාකට් කරන්න පුළුවන් වේද සිංහල භාෂාව? සිංහල භාෂාව ලංකාවේවත් මාකට් වෙනවලු. දැන් හිතන්නකෝ අපි හරි. අපි දැන් පාරට යන්. අපි ස්ටුඩියෝ එකෙන් එළියට ගිහලා පාරට යන්. අපිට පේන්නේ ඉංග්‍රීසි බෝඩ්ද සිංහල බෝඩ්ද? එතනම පොඩි ප්‍රශ්නයක් තියෙනවා. හැබැයි අපි වෙන රටකට ගියොත් අපිට බෑ ඒ රටේ තියෙන බෝඩ් කියවන්න. මොකද ඒවා තියෙන්නේ ඒ කට්ටියගේ නේටිව් ලැන්ග්වේජ් එකෙන්. අපි සිංහල වලට කොච්චර තැනක් දෙනවද සමාජේ? දැන් මම Instagram එකේ නැත්තම් සමාජ මාධ්‍ය ජාලයක ඉංග්‍රීසි වලින් පෝස්ට් එකක් දැම්මොත්ද සිංහලින් පෝස්ට් එකක් දැම්මොත්ද මම පොරක් කියලා පේන්නේ. බර ඉංග්‍රීසි වචන දෙක තුනක් දානවා මටවත් තේරෙන්නේ නැහැ. එතකොට පොරක්. හැබැයි මම බර සිංහල වචන දෙක තුනක් දැම්මොත් මොකක් හරි අන්තරේ කැම්පස් අනම්මනම් ඔය වගේ 1000ක් නම් කියයි. හොඳයි. දැන් මේ යන විදිහට මේ කතිකය 6 දෙනාම කියපු විදිහට සංස්කෘතිය මොඩිෆයි වෙන්න ඕනේ, නවීකරණය වෙන්න ඕනේ, ආවත් කාලින වෙන්න ඕනේ, අලුත් සංස්කෘතියක් ගේන්න ඕනේ වගේ තැනකට ආපු නිසා මම අහන්න කැමතියි. සංස්කෘතිය මොඩිෆයි කරලා ඔය කියන විදිහට අපිට ලෝකෙට යන්න පුළුවන් වේද? අපේ සංස්කෘතිය ලෝකෙට විකුණන්න පුළුවන් වේද? අනිත් ප්‍රශ්නේ තමයි මේ මට තියෙන්නේ අපි සංස්කෘතිය විකුණගෙන කන්න ඕනේද? නෑ දැනුම තියෙනවා තාක්ෂණය තියෙනවා. දැන් ඉන්දියාව මේ හින්දි භාෂාව විකුණලා නෙමෙයිනේ රොකට් එකට ගියේ. මම දැක්ක අර මේ ඉන්දියාවේ කාන්තාවන් ටිකක් එකතු වෙලා ඉංජිනේරුවරියන්ගේ ෆොටෝ එකක් දාලා තිබ්බා. බලන්නකෝ සාරියෙන්දර මෙයාලත් හන්දර යවන්න රොකට් එකක් කියලා. හන්දට රොකට් එකක් යවුවේ සාරියෙන්දන් හිටපු කාන්තාවන්ගේ සාරියද නැත්නම් ඒ අධ්‍යාපනයේ සුදුසුකම් සහ අත්දැකීම්ද? අපේ මිනිස්සු අල්ලගන්නේ ප්‍රශ්නේ වලිගේ හරියෙන්. අපිට සංස්කෘතියක් ඕන. හැබැයි සංස්කෘතිය විකුණගෙන කන්න ඕනද කියන ප්‍රශ්නය ටිකක් ඇති වෙනවා නේ නිතර. ඇත්තටම මේ සංස්කෘතිය විකුණන්න ඕනේ නැහැ. සංස්කෘතිය ඕනෙම නෑ මං කියන්නේ. තාක්ෂණයට මොකටද සංස්කෘතිය? සංස්කෘතිය වෙනස් වුණා කියලා ගුරුත්වාකර්ෂණ බලය වෙනස් වෙනවද? නෑ. සංස්කෘතියට ගුරුත්වාකර්ෂණ බලය මොකක් හරි බලපෑමක් තියෙනවද? නෑ. අන්න එහෙම තියෙන කාලයට අපි සංස්කෘතිය විද්‍යාවට ගෙනල්ලා සංස්කෘතිය අවශ්‍යයි කියලා කතා කරමු. ඒ වුණාට මේ අපි සංස්කෘතිය පැත්තකින් තියලා තමන්ගේ මොනවා හරි තමන් තනි වැඩ කරනනම් කරන්න. කලාව සංස්කෘතිය හා එකට යනවා. අන්න එතෙන්දී ඔය සංස්කෘතිය අරගෙන පාවිච්චි කරාට ප්‍රශ්නයක් නැහැ. අපිට කලාව විකුණන්න පුළුවන් වෙලාවේ සංස්කෘතියත් එක්ක කලාව විකුණන්න. ලස්සනට මේ ළඟදී කරලා තිබ්බ මට ඇත්තට මේ කලාකාරයාගේ නම මතක නැහැ. කුවේනි ඊට පස්සේ විජය ඒව රීමැජින් කරලා තිබ්බා හරියට නිකන් කොමික් බුක් එකක් වගේ. ඒ කියන්නේ අපේ ඔය මාවල් හීරෝස්ලා ඉන්නේ. තෝර් එතකොට මේවා ග්‍රීක මිත්‍යාවල ඊට පස්සේ නෝස් මිතොලොජි වල එන චරිත. එයාලව මාවල් කොමික්ස් වලට ගෙනල්ලා ෆිල්ම්ස් හදලා බිලියන ගණක් හම්බ කරනවා. අපිටත් ඕක කරන්න පුළුවන් නේ. අපේ වුණාට කුවේනිව කොමික් හීරෝ කෙනෙක් කරපුවා මුලින්ම එන්නේ කවුද රෙද්ද උස්සගෙන? අර මේ තැඹිලි පාට රෙද්දනේ එන්නේ. තැඹිලි කහ රෙද්දනේ එන්නේ උස්සගෙන. ඕක කරන්න අමාරුයි ඉතින්. හොඳයි. අද අපි සීතල ඊතල වැඩසටහනෙන් කතා කරන්නේ අපේ සංස්කෘතිය සහ ලෝකය කියන මාතෘකාව පිළිබඳ අපි කතික වටේ සහ සංවාද වටේ ඉවර කරලා බොහොම මේ සංවාදයේ උච්චතම අවස්ථාවකට අවිලා තියෙන වෙලාවේ මට සමා වෙලා අවසාන නිගමනයන් 71 එකතු වෙන්න සිද්ධ වෙනවා මයන්ත. ජෑම් කියන YouTube සීරීස් එකේ පළවෙනි එපිය අවසානයේ මෙහෙම ලස්සන කතාවක් කියනවා. මචං මිනිස්සු තමයි ඇඳුම් හදන්නේ. ඇඳුම් නෙමෙයි මිනිස්සුන් හදන්නේ. අපි තමයි සංස්කෘතිය හදන්නේ. සංස්කෘතියට ඔයාව හදන්න ඔයාව නිර්වචනය කරන්න දෙන්න එපා. සංස්කෘතිය කියන්නේ මම කලින් කිව්වා වගේ ගතික දෙයක්. වෙනස් වෙන දෙයක්. ඉතින් ඒ වෙනස් වීම ඒ විවිධත්වයේ හමුවේ ඉස්සරහට යන එක අපේ වගකීමක්. ඒත් එක්කම තමයි ඒ තින සංස්කෘතිය ආරක්ෂා කරනවා වෙන්න පුළුවන්. නමුත් අපි අවබෝධයෙන් ඒ දේවල් ළඟා කරගෙන පරිසරයට අනුකූලව 21 වන සතවර්ෂයට අනුකූලව ජීවත් වෙන එක අපේ වගකීමක්. සංස්කෘතිය කියන්නේ අපි ජීවත් වෙන රාමුව. අපිට හැම වෙලේම ඕන කරනවා මේ රාමුවෙන් පිටට පයින්න. හැබැයි
අපිට එහෙම පැනලත් අපි යන්නේ තවත් ඊට වඩා ලොකු රාමුවක් ඇතුළටයි. ඒ කියන්නේ සංස්කෘතිය කියන එකෙන් අපිට කවදාවත් ගැලවෙන්න බෑ. අපිට කරන්න පුළුවන් දේ තමයි සංස්කෘතිය අපිට ගැලපෙන හොඳ ආකාරයකට පත් කරගන්නවා මිසක් සංස්කෘතියක් නැතුව ජීවත් වීමේ හැකියාවක් මිනිස්සුන්ට නැහැ. සංස්කෘතිය පරිස්සමින්. මොකද කුළු ගෙඩි වලින් ගහලා මේව කුඩු කරන්න හැදුවම වෙන්නේ අන්තවාදයයි ඒ පිටිපස්සේ ඉන්න දේශපාලනය පෝෂණය වීමක් විතරයි. ඒ නිසා අවධානය. සංස්කෘතිය කියන්නේ සමාජය. සමාජයේ සංස්කෘතිය අතර ලොකු වෙනසක් නැහැ. ඒ නිසා අපි පුරුදු වෙමු අපේ රටේ සමාජයේ සංස්කෘතිය ඒවා වඩා තවත් හොඳින් ඉදිරියට ගෙනියන්න. ඔබ මුලින්ම ඔබ වෙන්න කැමතිම පුද්ගලයා වෙන්න. ඊට පස්සේ ඔබ වටා යම්කිසි සංස්කෘතියක් හදාගන්න. ඒක ඉබේටම හැදෙනවා. හදන්න දෙයක් නැහැ. ඔබ කැමතිම පුද්ගලයා වෙන්නකෝ. හැබැයි ඒ පුද්ගලයා වෙනකොට පොඩ්ඩක් අනිත් අයට කරදරයක් වෙනවද කියලා බලන්න. එහෙම කරදරයක් වෙන්නේ නැති තරමට ගොඩක් හොඳයි. ඔබ ඊට පස්සේ ඔබ වටා තියෙන සංස්කෘතිය. එහෙම නැත්නම් මේ අපි කියනවා රටේ සංස්කෘතිය. එහෙම නැත්නම් සමාජ සංස්කෘතිය, ලෝක සංස්කෘතිය. එහෙම නැත්නම් ඔබ මොනවා හරි කරන වැඩක තියෙන සංස්කෘතිය. ඔබ දේශපාලනය කරනවා නම් දේශපාලන සංස්කෘතිය. ඔබ ගුරුවරයෙක් නම් ගුරුවරයා වට හැදුණු සංස්කෘතිය. මේ සංස්කෘතිය ඔබට ඔබින විදියට ඔබ හදාගන්න. ඔබේ සංස්කෘතිය හැමතැනම ගෙනියන්න. අනිත් සංස්කෘතිය ඇතුළතත් ඔබේ සංස්කෘතිය ගෙනියන්න. එතකොට ඔබ මේ ලෝකේ හැමතැනම ඉඳීවි. ඒ සංස්කෘතිත් පෝෂණය වේවි. ඔබත් පෝෂණය වේවි. ශ්‍රී ලාංකීය සංස්කෘතිය ලොව පතල කළ ඒ මහා උරුමය. තාමත් අපි කතා කරන කාශ්‍යප රජුගේ ආලක මන්දාව හෙවත් සීගිරිය. අපිට සීගිරිය විතරද අපේ සංස්කෘතික උරුමය කියලා ලෝකෙට කියන්න පුළුවන්. ශ්‍රී ලංකාව පුංචි දූපතක් මහා සාගරයෙන් වටවෙච්ච. අපිට මේ පුංචි දූපත ඇතුලේ කොයිතරම්නම් සංස්කෘතිකාංග අපිට පේනවට වැඩිය සැඟවිලා තියෙනවද කියන එක අපි ප්‍රශ්න කරන්න ඕනේ. අපිට නර්තන සම්ප්‍රදායන්ම තුනක් තියෙනවා අපිට කතා කරන්න අමතක වෙච්ච මේ intangible cultural heritage කියන තැනට අපිට මේ එකතු කරන්න පුළුවන් අපිට මේ අතින් ස්පර්ශ කරන්න බැරි සංස්කෘතිකාංග විදිහට. අපිට ලෝකෙට අරන් යන්න පුළුවන් තවත් නම් කොච්චර දේවල් තියෙනවද කියන එක අපිට මේ පැයක් ඇතුළත කතා කරලා ඉවර කරන්නට බෑ. හැබැයි අවසාන වශයෙන් මේ කතිකයින් 6 දෙනා සහ මේ යුගයේ තරුණයින් දකින විදිහට සංස්කෘතිය මේ තියෙන හරය රැකගෙන මේ සංස්කෘතියෙන් අපිට ගන්න තියෙන දේවල් අපි අරගෙන මේ පවතින ලෝකයේ ස්වභාවයත් එක්ක අපිට වෙනස් වෙන්න පුළුවන් නම් මොඩිෆයි වෙන්න පුළුවන් නම් අලුත් සංස්කෘතිකාංග ලෝකෙට අරගෙන ගිහිල්ලා ඉන්දියාව ඇමරිකාව චීනය හදට යනකොට අපිට තව එක නිවුස් එකක් වෙන තැනට අපිපත් වෙනවා නම් අපි කොයිතරම්නම් අපේ සංස්කෘතිය ගැන පුරාජේරු කිව්වත් උදන් ඇනුවත් ඇති ප්‍රයෝජනයක් නැහැ නේද? ඒ නිසා සංස්කෘතියේ තියෙන උපරිම හරය අපේ ජීවිතවලට එකතු කරගෙන රටක් විදිහට ලෝකෙට හඬගාලා කියන්න පුළුවන් සංස්කෘතිකාංග ගොඩනගමු. ඒත් එක්කම රටේ අධ්‍යාපනය, සදාචාරය, තාක්ෂණය මේ දේවල් දියුණු කරගෙන හොඳ ස්ථාවර දේශපාලන ආර්ථිකමය තත්ත්වයක් එක්ක අපි ඉස්සරහට යමු. No matter how hard it is, let's accept the truth. Back in the days when this culture was developed, we never knew that this will be our culture. So into another 100 years, 200 years, 300 years, the generation that will survive that day will look back into whatever that we followed and say this is our culture, this is what we got from our ancestors, and that ancestors are us right now. So just be careful when you are using certain things and saying this is our culture, that is our culture, and just be careful when you're doing or when you're editing your culture, because whatever said and done, the good things and the bad things that we do today will affect not today, not tomorrow, not in 50 years, but in 300 to 400 years if we all survive, if this planet exists. With that being said, we had 6 speakers bringing in their hearts out about our culture and how we can market our culture, and without marketing our culture, how we can develop our country to bring in way better news and way better news towards the world, saying this is Sri Lanka, this is our culture, and we are proud to be a Sri Lankan. And that's a wrap into this week's episode. We'll meet you on another week with another topic as well. See you soon. This is Charana TV, Seethala Eathala.